අවුරුදු 20ක් කොළ දාන්න හදන ටීම් එකේ හත්වෙනි දවස අද. ඔන්න ඉතින් යාළුවනේ ගොඩක් දවසකට පස්සේ තමයි අපි අද මේ වීඩියෝ එකක් දාන්න ආවේ. මොකද මටයි මගේ යාළුවටයි මේ දවස්වල යන දරුණු වෛරස් එකක් ඇදලා තිබ්බේ. අද තමයි ඉතින් පොඩ්ඩක් කොළ උස්ස ගන්න පුළුවන් වුණේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව බලමු හත්වෙනි දවසේ මේ ටින් එක ඇතුළේ තැන්පත් කරන්න මොනවද කියලා. අපිට ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබ්බා ටීක් බෝලයක් ජිල් බෝලයක් දාන්නයි කියලා මේ ටින් එක ඇතුළට. ඉතින් අපි ටීක් බෝලයක් ජිල් බෝලයක් මේ ටින් එක ඇතුළේ තැන්පත් කරමු. තව කට්ටිය අපිට කමෙන්ට් කරලා තිබ්බා ඩේ කාඩ් එකක් දාන්න එහෙමයි කියලා. ඉතින් ඩේ කාඩ් එකකුත් අපිට හම්බුණා නරුටෝ කියලා ඩේ කාඩ් එකක් 2025 තමයි මේකේ දිනේ තියෙන්නේ. අපි මේ ඩේ කාඩ් එකත් මේ ටින් එක ඇතුළේ තැන්පත් කරමු. තව කට්ටිය අපිට කමෙන්ට් කරලා තිබ්බා මුද්දරයක් දාන්නයි කියලා. මොකද තව අවුරුදු 20කින් මුද්දර කියන ජාතියක් නැති වෙලා යන්න පුළුවන්. ඉතින් අපි මේ මුද්දරයත් මේ ටින් එක ඇතුළේ තැන්පත් කරමු. එහෙනම් ඉතින් යාළුවනේ හත්වෙනි දවස අදින් ඉවරයි. අටවෙනි දවසේ මේ ටින් එක ඇතුළේ මොනවද තැන්පත් කරන්න ඕනේ කියලා YouTube, TikTok, Facebook යාළුවෝ හැමෝම කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්නම්. Goodbye.